Hi, welcome back to my channel මාදි nail room. ඉතින් අද නම් beauty tips එකක් නෙවෙයි අදගෙන අරගෙන ආවේ. ඔයගොල්ලන්ට nail සම්බන්ධව තමයි අද වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් ක්‍රිස්මස් එකටයි නිව් එකටයි තමයි මම මෙන්න මේ nail art එක කරේ. acrylic gel nail එක තමයි මම අද මේ වීඩියෝ එකෙන් කරේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ ලස්සන nail art nail එකත් එක්කම nail art එකත් එක්කම තමයි මම මේ nail art එක ඔන්න ඉතින් දැන් acrylic gel nail clips මම යොදාගෙන nails ටික හදාගන්න තමයි හදන්නේ. ඉතින් ඒකට ඕන වෙනවා nails clips ඕන වෙනවා ඔයගොල්ලන්ට. ඉතින් nails clips ඔයගොල්ලන්ට nail එක මුලින් ඉඳන්ම දාන්නේවත් පුළුවන්. නැත්තම් බාගෙට දාන nail clips පාවිච්චි කරන්නත් පුළුවන්. දැන් මම තනියෙන් කරගන්න නිසා මගේ වම් අතට බාගෙට nail clips දාලා acrylic gel දාද්දි පොඩ්ඩක් අමාරු නිසා මම මුළු නියපොත්තටම දාන acrylic gel එක දාන නිසා nail clips full එකම ගත්තා. ඉතින් ඒකට හරියන ගම් එක තියෙනවා. ඔයගොල්ලෝ ගම් එකක් ගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට නියපොත්ත දිග වැඩි නම් ඔයගොල්ලන්ට ඒක කපා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ කට එකක් ඕනේ. ඒ වගේම තමයි බ්‍රෂ් එකක් ඕනේ. මේක අපිට ලීමක් කරගන්න මේ වගේ ටූල් එකකුත් ඕනේ. ඒ වගේම තමයි cuticle pusher එකක් ඕනේ අපිට. මොකද අපේ nails පොඩ්ඩක් push කරගන්න. ඉතින් මෙන්න මේ ටික තමයි දැනට අවශ්‍ය බේස් එක. ඒ කියන්නේ nails අපිට හරියට හදාගන්න මේ අවශ්‍ය කරන ටික තමයි ඕන වෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද දැන් ඉස්සරහට මේ clips අපි මේ මම clips ටික දාගෙන තියෙන්නේ වම් අතට. දැන් දකුණු අතට දාන විදිහ ඔයගොල්ලන්ට වීඩියෝ එක බලන් හිටියොත් කියලා දෙන්න. හරි ඉතින් ඉස්සෙල්ලාම අපි cuticle ටික push කරගන්න ඕනේ. මොකද පොඩි හැඩයක් මුල හදාගන්න ඕනි හින්දා අපි අපේ nails ටිකේ තියෙන cuticle ටික push කරගන්න. ගොඩාක් තදට ඒක push කරන්න එපා. මොකද වියලි තියෙන්නේ. ඉතින් දැන් අපි buff කරගන්න ඕනේ අපේ nails ටික. natural nail එක තමයි අපි මේ විදිහට buff කරගන්නේ. ඒ මොකද අපි ගොඩක් කල් ටිකක් තියාගන්න ඕනි හින්දා හොඳට අපේ nails එකට ගම් එකත් එක්ක nail clip එක තියාගන්න ඕන නිසා. හරි දැන් ඔයගොල්ලෝ fake nails clips ඔයාලගේ nails වලට හරියට match වෙනවද කියලා බලලා ඒ ටික තෝරගන්න තමයි තියෙන්නේ. ඉතින් ලොකු ඒවා තියෙනවා පොඩි ඒවා තියෙනවා අපේ nails පොඩි හින්දා සමහරක් ඒවා එකම එක තමයි nails වලට ගන්න වෙන්නේ. ඉතින් මේ විදිහට තෝරගන්න ඉස්සෙල්ලා. ඉතින් අපි ඒ තෝරගත්ත nails ටික දැන් අපේ natural nails වලට apply කරන්න තියෙන්නේ. ඉතින් මේ වගේ හොඳ ගම් එකක් ඕගොල්ලෝ ගන්න. ඒ කියන්නේ duration එක ගොඩක් හොඳට තියෙන ගම් එකක් තෝරලා ගන්න. සමහර nails වලටම ඒ clip වලටම ඒ ගම් එක එනවා. අපේ හැමට හරියන allergic නැති. ඉතින් මෙන්න මේ විදිහට ඕගොල්ලෝ clips ටික ඉස්සෙල්ලාම ඕගොල්ලෝගේ natural nails වල අලව ගන්න. ඊට පස්සේ අපි බලමු කොහොමද ඉස්සරහට ඉතුරු ටික කරන්න කියලා. ඉතින් මං හිතනවා මම මගේ nails clip ටික දිග වැඩි කියලා මට. ඉතින් මට අවශ්‍ය ගානට මම මේ කට එකෙන් මට අවශ්‍ය ගානට මම ඒක කපා ගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ මේ fake nails වල ඒකත් හොඳට අපි buff කරගන්නවා. ඇඟිලි පහම හොඳට අපි buff කරගන්නවා. ඔන්න ඉතින් අපි දැන් nails පහම buff කරගෙන ඉවරයි. දැන් අපි මේ කරන්නේ acrylic gel අපේ නියපොත්ත උඩට දාගන්න එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි acrylic gel
පාවිච්චි කරන්නේ. ඉතින් මේක ගොඩාක් හිමීට කරන්න ඕනේ. මොකද අපි මේකට ලෑම්ප් එකක් පාවිච්චි කරන්නේ නැහැ. මොකද ඇක්‍රිකල් ජෙල් එක ඔටෝම ඒක ගල් වෙන නිසා. ඔන්න ඉතින් ඔයාලා බලනවා ඇති මම වම් අතටත් කොහොමද මෙන්න මේක කරේ කියලා. ඔන්න ඉතින් මෙන්න මේ විදිහට තමයි වම් අතටත් මම තනියම මේක ඇප්ලයි කරගත්තේ. ඉතින් හරිම අමාරුයි. ගොඩාක් වෙලාව යනවා. පුරුදු කෙනෙකුට නම් ඒක ගාණක් නැහැ. ඒත් අර සියුම්ව හරියට කරගන්න ඕනේ. නැත්තම් මොකද ඒක ඉක්මනට අපි පොඟව තමයි කරන්න ඕනේ. නැත්තම් ටික වෙලාවක් හරි එක ළඟ තිබුණොත් මේ ඇක්‍රිකල් ජෙල් එක එතනම ගල් වෙනවා. ඉතින් ඒක නිසා අර ලෑම්ප් එකට දාලා කරන්නේ නැති නිසා මේක එවෙලෙම ගල් වෙන්න බලන නිසා අපි ඒක ටච් එකේම තියාගෙන තමයි මේක කරන්න ඕනේ. ඉතින් මං වම් අතටත් මෙන්න මේ විදිහට තමයි ඇක්‍රිකල් ජෙල් නේල් එක පාවිච්චි කරේ. ඉතින් දැන් අපේ අතින් මේක උඩ වැඩි වෙන්න පුළුවන්. තව තැනක ගොඩක් ජෙල් ටික හිටින්න පුළුවන්. තව තැනක නැති වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා අපි හොඳට මේක බෆ් කරගන්න ඕනේ. අපිට තේරෙනවනේ මේක උඩ යට තියෙනවා කියලා. එතකොට ඒක අපි එක ගානට මේක හරියට බෆ් කරගන්න ඕනේ. මම දැන් මේ කලර් එකක් යූස් කරලා තියෙන්නේ. මම ඒකට මේ පින්ක් කලර් එක ලව් කැන්ඩි කියන ලයිලා බ්‍රෑන්ඩ් එකේ ඒ කලර් එක තමයි මම දැන් මේ නේල් එකට ඇප්ලයි කරේ. මම ඔයගොල්ලන්ට දැන් ඉස්සරහට ආයි වීඩියෝ එකේ පෙන්නන්නම් මේ කොහොමද කරන්නේ කියලා. ඊට පස්සේ මම ඩිසයින් එකක් දාන්න හදනවා මේ වෙරි බෙස්ට් කියන ලයිලා එකේම තමයි. අපි බලමු කොහොමද ඩිසයින් එක දාන්නේ කියලා. ඉතින් ඔයාලට කැමති නේල් ආර්ට් එකක් දාන්න පුළුවන්. ගොඩාක් වැඩි වැඩ නැතුව මේ විදිහට පොඩි නේල් ආර්ට් එකක් දාන්න පුළුවන්. දැන් මේ කියුටෙක්ස් වලින් මේ නේල් පොලිෂ් වලින් අපි නේල් ආර්ට් එක දානකොට අනිවාර්යයෙන්ම ලෑම්ප් එකට දාන්න ඕනේ. මං හිතනවා ඉතින් ඕගොල්ලෝ මේ කලර්ස් ඇප්ලයි කරන විදිහ මගේ වීඩියෝ වල දැක්කනම් ඒක දකින්න ඇති කියලා. ඉතින් මම මෙතන ආපහු ඒක ඔයගොල්ලන්ට කියන්නේ නැහැ. මොකද නැත්තම් වීඩියෝ එක දිග වෙන නිසා. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට කලර්ස් ඇප්ලයි කරලා ලෑම්ප් එකට දාන්න පුළුවන්. මොකද මේවා semi permanent nail polish නිසා. ඉතින් මෙන්න මේ විදිහට තමයි කන්ටිනියු කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට top coat එක ඇප්ලයි කරන්න පුළුවන්. කරන්න ඕනේ අනිවාර්යයෙන්ම. ඉතින් මෙන්න මේ විදිහට මම පේන්ට් කලර් එකකුයි ඩිසයින් එකත් එක්ක එක නේල් එකකටයි මෙන්න මේ විදිහට තමයි මම මගේ නේල් ආර්ට් එක කරේ. ඉතින් අන්තිම රිසල්ට් එක බලන්න පුළුවන් ඔයගලන්ට කොහොමද කියලා. හරි ඉතින් නේල් ආර්ට් එක සම්බන්ධව මොන හරි ගැටලු තියනවා නම් තේරෙන්නේ නැති තරක් තියනවා නම් ඔයාලට පුළුවන් කමෙන්ට් කරන්න. එතකොට මට පුළුවන් ඕගොල්ලන්ට ඒකට උත්තර දෙන්න. ඒ වගේම මේ ප්‍රශ්න වලට ආපහු අලුත් වීඩියෝ එකකුත් හදන්න පුළුවන්. ඉතින් මේක මම අලුතෙන්ම කරපු එක මේක ඇක්‍රිකල් ජෙල්. ඉතින් මේ ක්ලිප්ස් දාලා තමයි මම මේක කරේ. මේ නේල් ආර්ට් එක නේල්ස් එක. ඉතින් ඔයාලට වීඩියෝ බලන්න පුළුවන් ඕන තරම් අන්තර්ජාලයේ තියෙනවා, YouTube වල තියෙනවා ඇක්‍රිකල් නේල් කොහොමද කරන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම මගේ නේල්ස් ක්ලිප්ස් දාගත්තේ. ඉතින් ඔයාලට පුළුවන් ගෙදරදීම තනියම මේ දේ කරගන්න. එහෙනම් ඉතින් ආපහු ලස්සන වීඩියෝ එකකින් ආයෙ එන්නම්. Thank you for watching. Bye.